යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබට ආසිරි. අපොස්තුල් පාවුල්තුමා අපි එකිනෙකාට කතා කරයි. පුරුෂයනි, නුඹලාගේ භාර්යාවන් කෙරෙහි කර්කශ නොවී ඔවුන්ට ප්‍රේම කරන්න. භාර්යාවනි, ස්වාමින් වහන්සේ තුළ සුදුසුව තිබෙන ලෙස නුඹලාගේ පුරුෂයන්ට යටත්ව සිටින්න. දරුවෙනි, සියලු කාරණාවලදී මව්පියන්ට කීකරු වන්න. මක් නිසාද එය ස්වාමින් වහන්සේට ප්‍රසන්නය. පියවරුනි, ඔබේ දරුවන් කල නොකිරෙන පිණිස ඔවුන් කෝප නොකරන්න. දාසයනි, ඔබගේ ස්වාමිවරුන්ව සිටින්නන්ට සියල්ලේදී කීකරු වන්න. ස්වාමිවරුනි, ස්වර්ගයේ නුඹලාටත් ස්වාමි කෙනෙක් සිටින බව දැන නුඹලාගේ දාසයන්ට ධර්මිෂ්ඨ වූ සාධාරණ වූ දේ දෙන්න. මොහොතක් සිතන්න. දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරන සේක්වා. ආමෙන්..